ඈත අතීතයේ ඉන්දියාවේ වඩිග දේශයේ වඩිග රජතුමා රජ කරන කාලේ රජතුමාට අග බිසවක් හිටියලු යෞදගිරි බිසව කියලා. ඉතාමත් රූපයෙන් අගතැන්පත් යෞදගිරි බිසව දවසක් උයනේ සක්මන් කරද්දී අහසේ වඩින මහේශාක්‍ය දෙවි කෙනෙක් ඇගේ රූපයට වශී වෙලා ඇගේ ශරීරයට ආවේශ වුණාලු. ඔන්න ඉතින් ඔය වෙලාවේ යෞදගිරි බිසවට සිහිය නැතිව වැටිලා තියෙනවා. ගොඩ වෙලාවක් සිහියාව නැති බිසවට සිහිය ගෙන්ව ගන්න පුළුවන් උනේ ඍෂිවරුන් ගෙන්නලා මන්ත්‍ර ජප කරලා තමයි. ඉතින් ඔන්න ඔය වෙලාවේ ඍෂිවරුන් රජතුමාට සුබ ආරංචියක් කියනවා. ඒ තමයි යෞදගිරි බිසව ගැබ්බර වෙලයි ඉන්නේ කියලා. ඒ ආරංචි රජතුමාට ඉතාමත් සතුටුදායක ආරංචියක් වෙනවා. ඔන්න දැන් රජතුමා බිසවට ආදරේ තවත් වැඩි වෙලා. ආස කරන හැම දේම රජතුමාම බිසවට අරගෙන එනවා. ඔහොම කාලයක් යනකොට යෞදගිරි බිසවට දොළ දුකක් උපදිනවා. ඉතින් ඒ අමුතු දොළ දුක ගැන බිසව රජතුමාට කියද්දී රජතුමාට ඉතාමත් කේන්ති ගිහින් එතනින් පිට වෙලා යනවා. ඉතින් අපි බලමු යෞදගිරි බිසවගේ ඒ අමුතු දොළ දුක මොකක්ද කියලා. ඒ දොළ දුක තමයි විෂගෝර සර්පයෙන් ඇඟේ ඔතාගෙන නගරයේ වීදිවල සංචාරය කරන්න තියෙන ආසාව. ඉතින් රැජිනගේ ඒ ඉල්ලීම නම් රජතුමා කවදාවත්ම ඉටු කරේ නැහැ. රැජිනගේ බලවත් ඉල්ලීම රජතුමාට කරදරයක් වෙනකොට රජතුමා තීරණය කරනවා යෞදගිරි බිසව මරණයට පත් කරන්න. අන්තිමේදී බිසව රජතුමාගෙන් ඉල්ලා හිටිනවා තමන් ගැබ්බර මවක් නිසා තමන්ගේ දරුවා මෙලෝකේ එළිය දකින්න කල්වත් තමන්ට ජීවත් වෙන්න ඉඩ දෙන්න කියලා. ඉතින් වඩිග රජතුමා ඒ ඉල්ලීමට එදා ඉඩ දීලා තියෙනවා. ටික දවසකින් යෞදගිරි බිසවට ලස්සන පුත් කුමාරයෙක් උපදිනවා. ඒත් ඒ දරු සෙනෙහස වැඩිකල් විඳින්න යෞදගිරි බිසව පින් කරලා තිබුණේ නැහැ. රජතුමා එතෙක් නතර කරලා තිබුණ මරණීය දණ්ඩනය දරුවා ලැබුණාට පසු ක්‍රියාත්මක වෙනවා. මේ අවුරුදු 10කට පස්සේ එදා යෞදගිරි බිසවට ලැබුණ පුත් කුමාරයා තනියෙන් කැලේ ඇවිදින ගමන් ඉන්නේ. වැඩිපුරම සෙල්ලම කැලේ ඉන විෂගෝර සර්පයින් එක්ක. කිසිම බයක් ඒ ගැන තිබුණේ නැහැ. කුමාරයා විස කුරු සර්පයින්ගේ දල කඩලා ඒ විස උරා බොන්න පුරුදු වෙනවා. ඒ විෂ බොන්න කුමාරයා ඊටමත් දරුණු රාක්ෂයෙක් බවට පත් වෙනවා. ඊට පස්සේ රාක්ෂයා නගරයට ඇවිත් වඩිග රජතුමා ඇතුළු නගරවාසීන් සියලුම දෙනා මරලා දානවා. සාහිත්‍යයේ සඳහන් විදිහට ඊළඟට කරලා තියෙන්නේ අපායට ගිහින් අපායේ දොරටුවට පයින් ගහලා සද්ද ඇති කරපු එක. එතකොට වෙසමුණි රජුරුව අහලා තියෙනවා ඇයි මෙච්චර සද්ද ඇති කරන්නේ මොනවද බලාපොරොත්තු වෙන්නේ කියලා. අයි මේ තරම් සද්ද කරන්නේ මම තමයි සිද්ධ සූනියම් යක්ෂයා. මම තමයි සිද්ධ සූනියම් යක්ෂයා. මම ආවේ මනුලොව මිනිමස් කන්න වරම් ගන්න කියලා කිව්වම වෙසමුණි රජුරව එදා මිනිමස් කන්න වරම් දීලා තියෙනවා. නැවතත් පොළවට ඇවිත් තමන්ගේ සේනාව වැඩි කරගන්න මහා කෙල නාගරාජයාගේ දල 4 දූවරුන් 4 දෙනාව සේනාවට එකතු කරගන්නවා. ඒ තමයි තකරි, මකරි, යාමි, යමදූති කියලා කියන්නේ. ඊට පස්සේ සේනාවට තව යක්ෂණියෝ
8 දෙනෙකුත් එකතු කර ගන්නවා. ඒ තමයි අයිලක්කණ්ඩි, මයිලක්කණ්ඩි, වචක්කණ්ඩි, තොටක්කණ්ඩි, අසේනි, විසේනි, කාලරත්ති, තස්මාදේවි කියන යක්ෂණියෝ 8 දෙනා. ඊළඟට තව්තිසා දෙව්ලෝකෙට යනවා දෙවියන්ව බිය ගන්නවලා සේනාවට එකතු කරගන්න. එතනදී දෙවිවරු 3 දෙනෙක් සේනාවට එකතු කරගත්තලු. ඒ තමයි සිරට්ට, වාරට්ට සහ ගොරට්ට කියන දෙවිවරු 3 දෙනා. මේ අයට අමතරව නව කෙලක් වඩිග පිරිවර, සැට කෙලක් ගෙගටි පිරිවර, 12500ක් සොහොන් පිරිවර, 33 කෝටියක් සමාගම් යක්ෂ පිරිස විදිහට සේනාව එකතු කරගෙන තියෙනවා. මේ සේනාව අරගෙන නැවත මහ පොළවට එනවා. ඒ ඇවිත් විශාලා මහනුවර ගම් නියම් ගම්වල මිනිස්සු මරලා මිනිමස් කනවා. ලදරුව පවා අතුරුදහන් වුණාලු. මේවා ඉවස ගන්න බැරිම තැන ගමේ අය තෙලඟු දේශයෙන් අති දක්ෂ යකදුරක් ගෙන්නලා යකුන්ව බන්ධනය කරන්න මන්තර අලුතින් ලියන්න වෙලා තියෙනවා. ඉතිහාසයේ සඳහන් විදිහට ඒ යකදුරා අතින් ඒ විදිහට මන්තර ලක්ෂ ගාණක් ලියවිලා තියෙනවලු. ඉතින් එක දිගට පූජා පවත්වලා මන්තර ජප කරනකොට එකම එක දවසක් ඒ යකදුරාට පුළුවන් වෙලා තියෙනවා සියලුම යකුන්ව බන්ධනය කරලා විනාශ කරලා දාන්න. ඒ වගේම ප්‍රධාන යක්ෂයා වන සූනියම් යක්ෂයාව මන්තර ලියපු පොතේ හිර කරලා තියෙනවා. සූනියම් යක්ෂයා මන්තර පොතට ඇතුළු වුණාට පස්සේ ඒ පොත රත්තරන් නූලකින් යකදුරා ගැට ගහලා තියෙනවා. ඉතින් එදා ඉන්දියාවේ වඩිග දේශේ බේරගත්ත මේ යකදුරා රත්තරන් නූලක් බැඳපු මේ පුස්කොළ පොත මුහුදේ පා කරලා එවලා තියෙනවා. ඔන්න කතාව අපිට වැදගත් වෙන්නේ මෙතන ඉඳලයි. මුහුදේ පාවෙලා ආපු මේ පුස්කොළ පොත අපේ රටේ දකුණු වෙරළට තමයි ගොඩ ගහලා තියෙන්නේ. මාතර පැත්තේ පුද්ගලයෙකුට තමයි මේ පොත හම්බ වෙලා තියෙන්නේ. ඉතින් එදා ඔහුට දෙවියන් හීනෙන් පෙනිලා තියෙනවා. මේ ග්‍රන්ථය කවදාවත් විවෘත නොකරන්න. හීනෙන් දෙවියන් පෙනිලා මේ පොත විවෘත කරන්න එපා කිව්වහම මේ මිනිස්සයා බය වෙලා පොත පෙට්ටගමට දාලා තියෙනවා. ඔහොම දවසක් ඉන්නකොට දෙවුන්දර වඳින්න කුලියාපිටියේ ඉඳලා පිරිසක් ඇවිල්ලා තියෙනවා. මේ පිරිසට උපාසක මහත්තයෙක් ඉඳලා තියෙනවා මේ තරුණයාගේ හිත පැහැදුන. ඉතින් මේ තරුණයා මේ පුස්කොළ පොත කවදාවත් අරින්නේ නැහැ කියලා පොරොන්දු කරගෙන මේ උපාසක මහත්තයාට මේ පුස්කොළ පොත බාර දෙනවා. උපාසක මහත්තයාත් කුලියාපිටියට මේ පොත අරගෙන ඇවිල්ලා පෙට්ටගමකට දාලා වහලා තියෙනවා. ටික දවසකින් දඩම් පාතහුල පැත්තේ ඉන්න හොරෙකුට මේ පොත ගැන දැනගන්න ලැබිලා තියෙනවා. හොරා හිතනවා මහා බලගතු මන්තර පොතක් තමයි මේ කියලා. ඒ කරලා මේ පොත හොරකම් කරන්න හිතලා තියෙනවා. හොරා මේ පොත අරගෙන ගිහින් විවෘත කරන්න හදනකොට අහසේ දෙවිවරු මැවිලා කඹලා හිර කරනු කියලා ഘോഷා කරද්දිත් කිසිම ගාණක් ගන්නේ නැතුව මේ හොරා මේ පොත විවෘත කරනවා. කඹලා හිරකරු මම නවත්වන්නේ නැහැ. හිර කරලා හිටපු සෝනියම් යක්ෂ බන්ධනය එළියට එන්නේ ඒ විදිහට අපේ රටේදී. ඉන්පස්සේ කුලියාපිටිය පැත්තේ මිනිස්සු මරලා කන්න පටන් අරගෙන තියෙනවා. මිනිස්සු ඉඳලා තියෙන මර බයෙන්.
වාසනාවකට ඒ කාලේ ඒ පැත්තේ ඉඳලා තියෙනවා දෙවියන්ගෙන් වරන් ගත්ත සිල්වත් මන්තර ශාස්ත්‍ර දන්න රාජපද්ම මුදියන්සේ කියලා උපාසක මහත්තයෙක්. එතුමා එතුමාගේ දේවවර්ම උපයෝගී කරගෙන එදා පත්තිනි දෙයියන්ට කන්නලව් කරලා තියෙනවා. ඉතින් එතුමාගේ කන්නලව් අහලා දිනක් පත්තිනි මෑණියෝ එතුමන් ඉදිරියේ පෙනී ඉඳලා තියෙනවා. සාහිත්‍යයේ සඳහන් විදිහට එදා පත්තිනි මෑණියෝ රාජපද්ම මුදියන්සේ උපාසකතුමාගෙන් නවගුණ මන්ත්‍රයෙන් ලක්ෂ වාරයක් ජීවම් කරපු නවගුණවැල් 7 ලබා දෙන්න කියලා කිව්වලු. ඒ 7 ලබා දුන්නට පස්සේ සෝනියම් යක්ෂයාව මෙල්ල කරලා දෙන්නම් කියලා එදා පත්තිනි මෑණියෝ රාජපද්ම මුදියන්සේට කියලා තියෙනවා. එදා ඉඳන් දිවා රෑ නොබලා රාජපද්ම මුදියන්සේ උපාසක මහත්තයා නවගුණවැල් මතුරන්න ගන්නවා. මතුරපු නවගුණවැල් මුදියන්සේ උපාසක මහත්මයා පත්තිනි මෑණියන්ට ලබා දුන්නාලු. ඉතිහාස පොත්වල සඳහන් වෙන විදිහට එදා පත්තිනි මෑණියෝ අමාරුවෙන් අහසට පැනලා සූනියම් යකාගේ බෙල්ලට මේ නවගුණවැල් 7 දැම්මලු. ඒත් ඒ 7 4 පටක්ම යකා කඩා දැම්මලු. කඩා දමලා පුල්ලියා පිටියේ දීගල්ලේ ගලක් ළඟ වැටි හිටියලු ශක්තිය හීන වෙලා. ඉතිරි නවගුණවැල් ටික කඩන්න කලින් රාජපද්ම මුදියන්සේ තවත් කිහිප දිනක් එකතු කරගෙන මතුරපු කඹ වරගෙන සූනියම් යක්ෂාව හිර කරලා තියෙනවා. ඉතින් කඹ වලින් බන්ධනය කරලා හිර කරපු ඒ ප්‍රදේශය එදා ඉඳන් කබලෑව කියලා තමයි ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් එදා පත්තිනි මෑණියෝ මේ යක්ෂයාව කවමදාවත් මිනිමස් නොකන බවට පොරොන්දු කරගත්තලු. යක්ෂයා හිර කරලා තිබුණු පුස්කොළ පොත කුඹල්වල ගමේ නුග දෙබලක හංගලා තියෙනවා. ඉතින් කාලයාගේ ඇවෑමෙන් ඒ පුස්කොළ පොත නුග ගහටම හා වෙලා ගියා කියලා තමයි ජනප්‍රවාදයේ සඳහන් වෙන්නේ. එදා පත්තිනි මෑණියෝ මේ තරුණයාගේ ශක්තිය බලය දැකලා තීරණය කළාලු දේවවරමක් දෙන්න. ඉතින් නැවතත් කිසිම දවසක මිනිමස් නොකන බවට පොරොන්දුත් කරගත්තට පස්සේ පත්තිනි මෑණියෝ සූනියම් යකාට දේවවරමක් දීලා කිව්වලු සූනියම් විදිහට අරගෙන දොළ පිදේනි ගන්න ලෙඩ්ඩු සුවපත් කරන්න ආතුරයන්ට වැහෙන යක්ෂ දෝෂ දුරු කරන්න සෑම මන්තරයකට අරක්ගෙන ඉන්න කියලා. ඔන්න ඔහොමයි සෝනියම් දෙවියෝ අපේ රටේ දේවත්වයට පත් වෙන්නේ. එදා වැටිලා කඹ වලින් බැඳපු තැන කබල්ලෑව කියන ප්‍රදේශය තමයි එතුමාට කැප වුණ ප්‍රධානම තැන. තව ඔරුගොඩවත්ත ලූණාව සෝනියම් දේවාලයත් එහෙම තැනක් කියලා විස්තර හොයද්දි හොයාගෙන තියෙනවා. සෝනියම් දෙවියෝ යක්ෂ ස්වරූපයෙන් එන්නේ විසගෝර සර්පයෝ පිරිවරාගෙනලු. පෙනුම ගොඩාක් බියකරු වෙනවලු ඒ වෙලාවට. ඒ බියකරු ස්වරූප 12ක් ගැන කියවෙනවා. ඒ තමයි නාග ඔඩ්ඩිය, අසුර ඔඩ්ඩිය, ගරුඩ ඔඩ්ඩිය, දෙමළ ඔඩ්ඩිය, කාල ඔඩ්ඩිය, වඩිග ඔඩ්ඩිය, රාජ ඔඩ්ඩිය, ගුරුළු ඔඩ්ඩිය, සොහොන් ඔඩ්ඩිය, වෙළඹ ඔඩ්ඩිය, ගොපළු ඔඩ්ඩිය, රිසිවර ඔඩ්ඩිය කියලා කියන්නේ. සෝනියම් දෙයියන්ට සෝනියම් අප්පච්චි, ගම්බාර දෙයියෝ, කඩවර අප්පච්චි, කබලෑ මුත්තා, කබලෑ දෙවියන්, ගම්බාර සිද්ධ සෝනියම්, කබලෑවේ බණ්ඩාර වගේ ගොඩාක් නම් වලින් ආමන්ත්‍රණය කෙරෙනවා. සත්කෝරළේ වැසියෝ නිවස ඉදිරිපිට ගවගාල සාදා එළියේ කබලෑ මුත්තාගේ පහන් පැලෙන් විහිදෙන එළිය ගවගාලට වැටෙන්න සලස්සනවලු. සුදු අසුන් පිට එන කබලෑ මුත්තා කිරිහරකුන්ගේ කිරිබී ගෙවැසියන්ට ආශිර්වාද කර වතු පිටි හරක බාන ගේදොර රැක දෙනවලු.
බදාදයි සෙනසුරාදයි එතුමන්ට පහන තියෙන දවස් කියලා ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. පසළොස්වක පොහොය දිනට පෙර දිනය එතුමාගේ දෙවි බලය වැඩිවීම දිනය වෙන අතර පොහොය දිනට පසු දිනය යක්ෂයාගේ බලය වැඩි වෙන දිනය කියලා සාහිත්‍යය සඳහන් වෙනවා. සෝනියන් දෙවියන්ට තියෙන පහන ඉස්සරහ දොරට හරි කෙලින් තියන්න හොඳ නෑ කියලා මතයක් තියෙනවලු. ඒ වගේම බල්ලන්ට නම් මේ දෙවියන් අසුබයි කියලයි කියන්නේ. උන්වහන්සේ වඩින මඟ බුරණ බල්ලෙක් හිටියොත් අතැති සෝලු ලීයෙන් පහර දී ගිය විට පිටුපස පණ නැතුව ඒ බල්ලන් මිය යන බවට ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. සෝනියම් දෙවියෝ කතරගම දෙවියන්ගේ සේනාධිපති විදිහටත් දැඩිමුණ්ඩ දෙවියන්ගේ අධිකාරම් විදිහටත් පොත්ගුල් සතරේ බාරකරු විදිහටත් උපුල්වන් දෙවියන්ගේ පණිවිඩකරු විදිහටත් සැලකෙනවා. සෝනියම් දෙවියෝ වඩිනකොට පිච්චමල් සුවඳක් හමනවා කියලත් ගම්මුන්ගේ මතයක් තියෙනවා. ඉතින් කියන්න කරුණු බොහෝමයක් තියෙනවා. තවත් දවසක මේ වගේම කතාවක් අරගෙන එන්නම්. පාළු අඩවිය එක්ක හැමදාම රැඳිලා ඉන්න ඔයාට ගොඩක් ආදරේ. channel එක subscribe කරලා පාළු අඩවිය Facebook, WhatsApp වගේම TikTok pages follow කරලා තියාගන්න. ඉක්මනින් ආපහු වෙනකල් පරිස්සමෙන්. ඔයාටත් ගම්භාර අප්පච්චිගේම පිහිටයි.